සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා එකතු වෙලා ඉන්නේ Hiruwa-official YouTube channel එකත් එක්ක. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න මේ වගේ වටිනා වීඩියෝ ඉස්සරහටත් බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ ඉගෙන ගන්න කෙනෙක්ට වටිනා app එකක් පිළිබඳව. ඉතින් මේ app එකෙන් ඔයාලට පුළුවන් ඔයාට බැරි එහෙම නැත්නම් ඔයාලට හදන්න තේරෙන්නේ නැති ඕනම ගානක ෆොටෝ එකක් ගහන්න විතරයි තියෙන්නේ. ඒ ගාන හදන විදිය step by step ඔයාට app එකෙන් හදලා පෙන්නනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයා ගානක් හදලා ඒ ගාන හරිද වැරදිද කියලා ඔයාට සැකයි නම් මේ app එකෙන් ඒ ගානේ ෆොටෝ එකක් ගහලා ඒ ගාන ඔයා හදලා තියෙනවා හරිද වැරදිද කියලා හරියටම බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු වැඩි කතා නොකර මේ app එක මොකද්ද මේ app එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ Play Store app එක open කරගන්නවා. ඉතින් ඔයත් ඔයාගේ ෆෝන් එකේ Play Store app එක open කරගන්න. ඉතින් මේ විදිහට Play Store app එක open කරගත්තට පස්සේ ඔයාට උඩින් බලන්න පුළුවන් වෙනවා search bar එක. ඉතින් search bar එක ඔයා search කරගන්න ඕනේ Photomath කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට Photomath කියලා search කරගන්නවා. ඉතින් මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ උඩින් මෙන app එක ඔයාටත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ app එක තමයි ඔයාගේ ෆෝන් එකට install කරගන්න ඕනේ මෙන්න මේ Photomath කියන app එක. ඉතින් මේ app එක දැනටම මම ෆෝන් එකට install කරගෙන තියෙන හින්දා මම මේ විදිහට open දෙනවා. ඔයාත් install කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට open දෙන්න. ඉතින් open දුන්නාට පස්සේ මුලින්ම ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ තැනක්. ඉතින් how old are you කියලා අහනවා. ඉතින් මම මේ විදිහට මට වයස 18ක් හින්දා මම මේ විදිහට 18 දෙනවා. 18 දීලා මම මේ විදිහට next දෙනවා. ඉතින් ඔයත් ඔයාගේ වයස දීලා මේ විදිහට next දෙන්න. ඉතින් ඒ විදිහට අහුවට පස්සේ මෙන්න මේ විදිහට අහනවා ඔයා parents teacher student. ඉතින් මම student හින්දා මම මේ විදිහට student දෙනවා. ඔයාට මෙතනින් ඔයා teacher කෙනෙක් නම් teacher දෙන්න පුළුවන්. parents කියන්නේ ඔයා අම්මා හරි තාත්තා හරි කෙනෙක් නම් ඉතින් ඔයාට පුළුවන් parents දෙන්න. මම මේ විදිහට student හින්දා මම student දෙනවා. ඉතින් මේ විදිහට student touch කරලා මම මේ විදිහට next දෙනවා. ඉතින් මේ විදිහට next දුන්නාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා තියෙනවා skip කියලා. ඉතින් මෙන්න මේ skip කියන එක එකපාරක් touch කර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට touch කරගත්තට පස්සේ මෙන්න විදිහට ඔයාලට බලන්න පුළුවන් වෙනවා allow deny කියලා තියෙනවා. ඉතින් ඔයා මෙතනින් කරන්න ඕනේ මෙන්න මේ allow කියන එක එකපාරක් touch කර ගන්න එක. ඉතින් ඊට පස්සේ ඉන්න ඔයා මෙන්න මේ වගේ තැනකට ඉතින් ඔයා මෙතනින් කරන්න ඕනේ මෙන්න මේ උඩ තියෙනවා කතරයක් මෙන්න මේකට එකපාරක් touch කරගන්න එක. ඉතින් ඒ විදිහට touch කරගත්තට පස්සේ ඔයාට බලන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කැමරා එක open වෙනවා. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ ඔයාට හදාන්න අවශ්‍ය ගාණක් මෙන්න මේ විදිහට ගානට අල්ලන එක. ඉතින් මම මේ විදිහට කලින්ම ලියාගත්ත ගාණක්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ ගානට අල්ලලා මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ගහ ගන්නවා. ඉතින් දැන් ඔයාලට බලන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට ස්කෑන් වෙලා ඒ ගාන හැදිලා ඔයාලට මේ ඇප් එකෙන් පෙන්නනවා. හරි ඉතින් තව ගානක් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මම මේ විදිහට තව ගානක් ලියාගත්තා. ඉතින් මම මේ විදිහට ඒ ගානෙත් මේ විදිහට ෆොටෝ එකක් ගහ ගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් වෙනවා ඒ ගානත් මෙන්න මේ විදිහට හැදිලා step by step ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට පල්ලෙහාට ඇදලා තව හදලා තියෙන විදිහ බලා ගන්න. ඉතින් අපි තව ගානක් හදලා බලමු. ඉතින් මම මේ විදිහට මගේ 11 අච්චු පොතක් ගත්තා. ඉතින් 11 අච්චු පොතක තියෙනවා මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් හරස්කඩ වර්ගඵලය හොයන ගණන් වගේක්. ඒ වගේම තමයි පරිමාව හොයන ගානකුත් තියෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේ උත්තරෙත් ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේ උත්තරේම එයිද කියලා මේ ඇප් එකෙනුත්. ඉතින් මම මේ විදිහට ඒ ගානේ ෆොටෝ එකක් ගහ ගන්නම්. ඉතින් මේ විදිහට ෆොටෝ එකක් ගහගත්තා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් 54 උත්තරේ ආවා. ඉතින් ඔයාලට කලින් බලන්න පුළුවන් වුණා ඒ උත්තරේ 54මයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙනවා slow in step කියන එක touch කරලා මෙන්න මේ විදිහට හදපු විදිහ step by step බලා ගන්න ෆොටෝ එකක් හලේ ගානේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ කැමරා මෙන්න මෙතන මේ කොටුව ඔයාලට අවශ්‍ය ගානට මේ විදිහට touch කරලා හදා ගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් උත්තරේ මේ විදිහට 1080 ආවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට පල්ලෙහාට ටච් කරලා මේ විදිහට පල්ලෙහාට ඇද්දොත්
ඒක හදලා තියෙන විදිහ ස්ටෙප් බයි ස්ටෙප් බලා ගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකත් එක්කත් එකතු වෙන්න පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් දාලා තියෙනවා පේජ් එකේ සහ ගෲප් එකේ. ඒ වගේම තමයි ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් තවත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙන අතර සමු ගන්නවා. වීඩියෝ බලපුවාලා හැමෝටම ගොඩක් ස්තුතියි.